ආයිබෝන් කියලා පිළිගන්නවා ට්‍රෙබ්‍රෝ YouTube channel එකත් එක්ක එකතු වෙලා යන ඔයාලා හැම දෙනෙක්ම මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ 3GB වගේ වීඩියෝ එකකින් 300ක් 200ක් වගේ ප්‍රමාණයකට අඩු කරගන්න පුළුවන් සුපිරි වීඩියෝ කරනවට එකක් ගැන. මම ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ දාලා ඇති ලින්ක් එකක් ඒකෙන් ගේම් පස් වලට මේ වගේ වෙබ්සයිට් එකකට එන්න පුළුවන්. එතන ඔයාලට බලා ගන්න පුළුවන් ෆ්‍රී ඩවුන්ලෝඩ් කියලා තියෙන මේක ඔයාලා ක්ලික් කරන්න. මේ ක්ලික් කරාන් පස්සේ අපිට පුළුවන් අපේ වීඩියෝ කරන විට එක ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාලට මෙතන පල්ලෙහා බලා ගන්න පුළුවන් zip file එකක් විදිහට වීඩියෝ කරනකොට ඒක ඩවුන්ලෝඩ් වෙනවා. දැන් වීඩියෝ කරනකොට ඒක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. අපි ඩවුන්ලෝඩ් ලොකේෂන් එකට ගිහින් බලමු. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් zip file එකක් විදිහට WinX video convert free කියලා තියෙනවා. ඒක right click කරලා extract to WinX video convert කියන එක දීලා මේක extract කරගන්න. ඊට පස්සේ ඔයාලට zip file එක extract කරගත්තන් පස්සේ මේ වගේ folder එකක් බලා ගන්න පුළුවන්. ඔයාලා මේක ඇතුළට යන්න. ඊට පස්සේ මේක ඇතුළට යන්න. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් setup file එක. ඔයාලා මේක double click කරන්න. ඔයාලා මේක double click කරලා මේක install කරගන්න. install කරන එක නම් ලොකු දෙයක් නෑ. මේ එන මැසේජ් එක EF කරන්න. ඊට පස්සේ language එක English. next මෙතන උඩට ටික් එක දාලා next. location එක C program file වලටම තියලා next. create desktop icon, create quick launch icon කියන එක දීලා මම next කරන්න පාරේ install. හරි දැන් install වෙලා ඉවරයි. මම මෙතන launch WinX HD video කරනවට කියන එක ටික් එක දාලා finish කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට browser එක open වුණොත් ඒක close කරන්න. ඊට පස්සේ අපි මේක on ඊට පස්සේ අපි video කරනවට ඒක open කරගමු. වීඩියෝ කරනකොට ඕපන් කරගත්තම පස්සේ ඔයාලට මේක බලා ගන්න පුළුවන්. ඔයාලට මේක buy කරන්නත් පුළුවන්. එතකොට තවත් ෆීචර්ස් හම්බ වෙනවා. මම නම් buy කරන්න යන්නේ නැහැ. මම මේ වින්ඩෝ එක ක්ලෝස් කරගන්නවා. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මම මේ කලින් වීඩියෝ එකේ තිබ්බ බැට්මන් ඉන්ට්‍රෝ එක ඒකේ සයිස් එක GB 2.9 බිඳුවක් වෙනවා. අපි මේක දාලා බලමු කොච්චරක් විතර සයිස් එක අඩු වෙනවද කියලා. මම වීඩියෝ කරනකොට ගිහලා ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට මෙතන ඔබලත් වීඩියෝ එක තෝරලා දෙන්න පුළුවන්. නැත්නම් ඔයාලට මෙතන වීඩියෝ කියන එක දීලා වීඩියෝ එක තෝරලා දෙන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් YouTube URL කියලා එකක්. ඒ කියන්නේ ඔයාලට YouTube එකේ තියෙන වීඩියෝ එකක් download කරගන්න ඕනොත් ඔයාලට පුළුවන් YouTube URL කියන එක ක්ලික් කරලා මෙතන YouTube වීඩියෝ එක link එක paste කරලා ඔයාලට පුළුවන් මේක okay කරලා download කරගන්න. ඉතින් මට දැන් YouTube එකේ වීඩියෝ එකක් ඕන වෙන්නේ නැහැ. ඒ නිසා මම මෙතන වීඩියෝ කියන එක ක්ලික් කරලා මගේ බැට්මන් ඉන්ට්‍රෝ එක තෝරලා ඕපන් දෙනවා. ඊට පස්සේ පොඩි වෙලාවක් ඇතුළත මේක ඕපන් වෙනවා. ඕපන් වුණාන් පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් එකේ ගොඩක් ෆෝමැට් තියෙනවා. මෙතන YouTube වීඩියෝ, Facebook වීඩියෝ ඒ වගේම ගොඩක් ෆෝමැට් තියෙනවා. ඉතින් මම නම් ඒව පාවිච්චි කරන්නේ නැහැ. මම මෙන්න මේ පළවෙනි එකේ දාලා පාවිච්චි කරන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න මේ ස්විච් එකක් වගේ එකක් තියෙනවා. මේකෙන් ඔයාලට මෙතන තියෙන මෙතන ඔයාලට තියෙන LQ high Q කියලා. ඊට පස්සේ ඔයාලට මෙතන slow කියන එක දැන් slow කියන යටපැත්තේ තියෙන එක දැම්මොත් ඔයාලට මේක ටික වෙලාවක් යනවා. ඒ වගේම low Q එකේ දාලා තිබ්බොත් ඉක්මනට අඩු size එකෙන් convert කරගන්න පුළුවන්. ඉතින් මම නම් පාවිච්චි කරන්නේ high Q කියන එක. high Q කියන එක දාලා okay කරනවා. okay කරන් පස්සේ ඔයාලට මේ වගේ window එකක බලා ගන්න පුළුවන්.
ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේක සේව් වෙන්න ඕනේ ලොකේෂන් එක. ඒක මම මෙතන බ්‍රවුස් කරනවා. බ්‍රවුස් කරලා ඩෙස්ක්ටොප් එක තෝරලා දීලා සිලෙක්ට් ෆෝල්ඩර් දෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන රන් කියලා බටන් එකක් බලා ගන්න පුළුවන්. මේක රන් කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේක බයි කරන්න පොඩි ඇඩ් එකක් එනවා. ඒක මෙතන wait කියන එක ඉඳන් 5 ඉඳන් 1ට ඉලක්කම් ගියන් පස්සේ අපිට ඊතලයක් එනවා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. මෙතන 100ට ප්‍රමාණයක් පිරෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන තව බලා ගන්න පුළුවන් shut down computer when conversion completed කියලා. ඒ කියන්නේ වීඩියෝ එක කනෙක්ට් වෙලා ඉවරයෙන් පස්සේ shut down වෙන්න කියන එක. ඒක ලින්ක් එක මම දාන්නේ නැහැ. මොකද ඒ පාර මේක ඉවරයෙන් පස්සේ කම්පියුටර් shut down වෙනවා. ඊට පස්සේ මෙතන තියෙන open output folder when conversion completed කියලා. ඒ කියන්නේ convert එක complete වුණාන් පස්සේ save වෙච්ච location එක file explorer වලින් open වෙනවා. ඒකත් මට ඕනේ නැහැ. ඒ නිසා මම මේ දෙක මම මේ දෙකේ ටික් දෙක අයින් කරලා මේ විදිහට මේක කන්වර්ට් වෙන්න තියෙනවා. හරි දැන් ඒක කන්වර්ට් වෙලා ඉවරයි. මම මෙතන ඕකේ දෙනවා. ඊට පස්සේ මේ ඇඩ් එක ආයි එනවා. ඒක ක්ලෝස් කරලා දානවා. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් දැන් අපි කන්වර්ට් කරපු වීඩියෝ එක. මේ වීඩියෝ එකේ සයිස් එක MB 176යි. අපි මේක ඕනනම් ප්ලේ කරලා බලමු. මේක තප්පර 20ක් තියෙනවා. කිසි අවුලක් වෙලා නැහැ. හොඳට ප්ලේ වෙනවා. කිසි ඩැමේජ් එකක් වෙලත් නැහැ වීඩියෝ එකට. මේ වීඩියෝ එකේ ඔඩියෝ එකක් එන්නේ නැහැ. ඒක ඔයාලට ඔඩියෝ එකක් ඇහෙන්නේ නැත්තේ. ඒ වගේම වීඩියෝ එක අන්තිමේදී මතක් කරනවා ඔයාලා තාම අපේ Telegram group එකට join වෙලා නැත්නම් වීඩියෝ description එකේ තියෙන Telegram group එකේ link එක ඒකට join වෙන්න පුළුවන්. ඔයාලට ඕනම ප්‍රශ්නයක් අහලා ඕනම ප්‍රශ්නකට උත්තර ලබා ගන්නත් පුළුවන්. ඒ වගේම මතක් කරනවා ඔයා තමයි මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ වගේ තවත් සුපිරි වීඩියෝ බලන්න YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න කියලා මතක් කරනවා. මම අද වීඩියෝ එකෙන් සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්.